මං ඕඩර් කරා, ඒක එනකම් මං ඉන්නේ. පොල් පැණි පෑන් කේක් with vanilla ice cream. පොල් පැණි පෑන් කේක් කාලා තියෙනවද? වැනිලා අයිස් ක්‍රීම් එක්ක කවදාවත් කාලා නෑ. ආවට පස්සේ බලමු. ඔන්න මගේ ඩෙසර්ට් එක එනවා. පොල් පැණි පෑන් cake with vanilla ice cream. Let's see how it looks. ෂා. ලොකුවට තියෙනවනේ මං හිතුවටත් වඩා. නියමයි. ඔන්න මගේ පොල් පැණි පෑන් කේක් with vanilla ice cream. කොහොමද ලුක් එක? මේ බිස්කට් කුඩු තියෙන්නේ, මේ පවුඩර් එකක් වගේ තියෙන්නේ බිස්කට් කුඩු. ඉස්සෙල්ලාම අයිස් ක්‍රීම් එකෙන් පටන් ගමු නේ පොල් පැණිත් එක්ක. පොල් පැණිත් එක්ක අයිස් ක්‍රීම් කන first time. <laughs> Something for a change. කොහොමද මං දැන් මේ පෑන් කේක් එක කන්න යන්නේ? පෑන් කේක් එක පස්සේ.